මගේ YouTube channel සිල්ලන SD ශ්‍රී ලංකා YouTube channel එකට ආයිබෝන් කියලා පිළිගන්නවා. අද අලුත්ම වීඩියෝ එකක්. ඉතින් වෙනදා වගේ මම අදත් ඔයගොල්ලන්ට ගෙනාවේ ශ්‍රී ලංකන් coin vs train experiment එක ගැනයි. ඉතින් coin experiment එකේ train vs experiment එකයි. ඉතින් මම වීඩියෝ කීපයක් ඔයාලට ගෙනාවා. ඉතින් අදත් ඒ වගේ වීඩියෝ එකක් තමයි කරන්න යන්නේ. ඉතින් ඕගොල්ලෝ කෝච් දැකලා ඒ වගේම ඔයා කෝච් වල ගමන් ගිහිල්ලා ඒ වගේම ඔයා කෝච් පාරවල ගිහිල්ලා ඉතින් ඒ වගේම මෙන්න මේ වගේ ඔයා කාසි නැත්නම් ඔයාගේ මුදල් සිල්ලර් කාසි රේල් ස්ටේෂන් එකට ගිහිල්ලා රේල් පාරවල තියලා මෙන්න මේ විදිහට තරලා තියෙනවා. ඉතින් ගොඩක් කට්ටිය නැති අයත් ඉන්නවා. ඉතින් එයාට අලුත්ම එක්ස්පෙරිමන්ට් එකක් වෙන්න තමයි අපි මෙන්න මේ වගේ දේවල් කරන්නේ. ඉතින් අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද කියලා. අයිබෝන් කියලා පිළිගන්නවා. ඉතින් අද මම කරන්න යන්නේ රුපියල් 10යි දෙකේ කාසි 10යි කෝච්චියට අහු කරන්න යන්නේ. අද මේ දෙවෙනි වැඩසටහන